எல்லோருக்கும் வணக்கம். இந்த தையிட்டி திஸ்ஸ விஹார சம்பந்தமாக நான் நாகவிஹாரத்ன சுவாமி மாதிரி முதலில் நான் பொதுமக்களுடைய காணி பொதுமக்களுக்கு கொடுக்க வேணும் மாதிரி சொல்லியிருக்கிறது. இந்த நேரத்தில் நான் சட்ட நீதி அமைச்சோம் வேறு ஜனாதிபதியோ இந்த அரசாங்கத்தில் எல்லாம் மக்களுக்கு சொன்னார், இந்த பொதுமக்களுடைய காணி பொதுமக்களுக்கு கொடுக்க வேணும், இது தான் உண்மையை இது தான் செய்ய வேணும். இதில் நான் சரியான சிங்கள மக்களுக்கும் தமிழ் மக்களுக்கு சொல்லுவேன், இந்த குலப்படி மாதிரி இந்த பொலிட்டிக் மாதிரி போக வேண்டாம். இது நாங்களுடைய இந்த மக்களுடைய உரிமை மக்களுடைய காணி மக்களுக்கு கொடுத்து இது பௌத்த விஹாரில் சொந்த காணி பௌத்த விஹாரில் நடக்கும் மாதிரி நடக்க வேணும். இது எல்லா மக்களுக்கு வேறு பிரச்சனை இருக்கிறது. இது பிரச்சனை நாங்கள் அரசாங்கத்திலும் நாங்களுடைய ஒற்றுமையாக இது சொந்த ஐடி சொந்தமான காணி நாங்கள் பொதுமக்களுக்கு கொடுக்க மாதிரி தான் நான் முதலில் சொன்னது. இந்த மாதிரி செய்ய வேணும் தான் நாங்களுடைய பிரார்த்தனை. எல்லோருக்கும் மூர்த்திகளின் சரணம். විශේෂයෙන් යාපනයේ උතුරු ප්‍රදේශයේ මේ තයිටි තිස්ස විහාරයේ සම්බන්ධව අපි මුලින්ම සඳහන් කළ මම තමයි අධිකරණ ඇමතිතුමා හා සියලු ජනතාව ජනාධිපතිතුමා දැනුවත් කරලා මේක පොදු ජනතාවගේ ඉඩම් පොදු ජනතාවට ලබා දෙන්න ඕන කියන ඉල්ලීම සිද්ධ කරේ. ඒ අවස්ථාවේදීත් මම පැහැදිලි කරා ජනතාවගේ යම් අයිතිවාසිකමක් තියෙනවා නම් ඒ අයිතිවාසිකම් නිරෝල් කරගන්නට ඕන. මොකද 1992 දී අධිආරක්ෂක කලාප හැටියට ඔය පලාලි ප්‍රදේශයේ තයිටි ප්‍රදේශයේ තිබුච්ච සියලුම ජනතාව අයින් කරා අධිආරක්ෂක කලාප හැටියට. ඉතින් ඒ අයින් කරපු නිසාවෙන් සියලු ජනතාවට ඒ ඉඩම් වලින් බැහැරට යන්න වුණා. ඉතින් ඒ ඉඩම් රජයේ යුද හමුදාව යටතේ තමයි පැවතුනේ අවුරුදු ගණනාවක් අවුරුදු 30ක් විතර. ඉතින් මේ නිවැරදි කරගන්න ඕන කාරණාව තමයි ඒ අධිආරක්ෂක කලාප හැටියට අපි ගොඩක් ඉඩම් නිදහස් කරා. නමුත් මේ විහාරයට අයිති කියලා තියාගෙන හිටියේ හිර කරගෙන හිටියේ ඉඩම ඇත්තටම මේ සාමාන්‍ය ජනතාවගේ ඉඩම් බහුතරයක් තියෙන්නේ. ඉතින් ඒ ජනතාවගේ අයිතිය වෙනුවෙන් ඒ ඉඩම් නිදහස් කරලා මේ රටේ මං හිතනවා මේක මහා විශාල දැවැන්ත ප්‍රශ්නයක් බවට පත් වෙනවා. 80 ගණන් වලත් 50 ගණන් වලත් මේ යාපනයේ ප්‍රදේශයේ මේ වගේ චූටි ප්‍රශ්න තමයි දැවැන්ත ප්‍රශ්න බවට පත් වෙලා යුද කලකෝලාහල බවට පත් උනේ. අපේ සියලු දකුණේ ජනතාවත් උතුරේ ජනතාවත් තේරුම් ගන්නට ඕන මේ පොඩි ප්‍රශ්න දුරදිග නොයවා ඉක්මනින් මේකට කඩිනම් විසඳුමක් ලබා දීලා සාමාන්‍ය ජනතාවගේ අයිතිය තහවුරු කරන්න කියන එක තමයි සියලු ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. ඒ නිසා අපි බුද්ධිමත් විදියට කටයුතු කරන්නට ඕන. සාමාන්‍ය ජනතාවගේ හරි දේ අපි කවදාවත් බෞද්ධ භික්ෂුන් වහන්සේලාගේ හැටියට අනවසරයෙන් අනවශ්‍ය දේවල් අපි අයිතිවාසිකම් කරගෙන අයිති කරගෙන එහෙම නැත්නම් බලෙන් තියාගෙන ඉන්න පිරිසක් නෙවෙයි. බුදුහාමුදුරුවෝ දේශනා කළ තියෙන අත්හරීම නිසා ඒ සියල්ල අත්හැරලා ජනතාවගේ ඉඩම් ජනතාවට ලබා දීලා අපි මේ අයිතීන් තහවුරු කරමු. ඒ අය ජනතාවටත් ඒ අයිතිවාසිකම් ලබා දෙමු කියන කාරුණිකව ඉල්ලීම සිද්ධ කරමින් හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා